මගේ යාළුවෝ හැමෝම ඉතින් අදත් ගෙනාවා ඔයාලට වැදගත් වෙන වීඩියෝ එකක් අරගෙන. WhatsApp hacking එහෙම නැත්නම් WhatsApp tracking. ඉතින් ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි තවත් කෙනෙකුගේ ෆෝන් නම්බරයකින් පුළුවන්ද එම පුද්ගලයාගේ WhatsApp account එක hack කරන්න. එහෙම නැත්නම් track කරන්න. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා WhatsApp hack කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් ගැන. ඉතින් මම හිතනවා ඔයත් මේ වීඩියෝ එක නරඹන කෙනෙක් නම් මේ වීඩියෝ එක අවසන් වෙද්දී ඔයාට WhatsApp hacking ගැන යම්කිසි අවබෝධයක් ලැබෙවි කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනවා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක එකපාරක් click කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. එතනම තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මම දාන අලුත්ම වීඩියෝ notification එකක් මාර්ගයෙන් ගෙන්වා ගන්න. අපි යමු වීඩියෝ එකට. ඔයාලා දන්නවා ඇති මේ WhatsApp කියන app එකත් Facebook සමාගමේම තවත් ප්‍රොඩක්ට් එකක් කියලා. ඉතින් WhatsApp සහ Instagram එහෙමත් නැත්නම් Facebook මේ සියල්ලෙහිම අයිතිකරු වෙන්නේ මාර්ක් සූකර්බර්ග් කියන පුද්ගලයා. ඉතින් මේ පුද්ගලයා තවත් විදිහකට හඳුන්වන්න පුළුවන් කෝඩින් ඩිසයිනර් හැකර් කියලා. ඒ කියන්නේ ඔයා හිතන්න ඒ වගේ පුද්ගලයෙක්ගේ සිස්ටම් එක කොයිතරම් සිකියුරිටි එකක් ඇද්ද කියලා. ඉතින් ඔයා දන්නවා ඇති මේ වගේ WhatsApp account එකක් hack කරන්න ප්‍රොෆෙෂනල් හැකර්ස්ලා සහ සාමාන්‍ය හැකර්ස්ලා ගොඩක් try කරනවා. ඉතින් මීට ටික කාලයකට පෙර හැකර්ස්ලා කණ්ඩායමක් විසින් එක් පුද්ගලයෙක්ගේ WhatsApp account එකක් hack කරා එයාට යවපු මැසේජ් එකකින් හෝ ඉන්කමින් කෝල් එකක් මාර්ගයෙන්. ඉතින් ඒ විදිහට එම හැකර්ස්ලා කණ්ඩායම එම පුද්ගලයාගේ WhatsApp account එකේ තිබිච්ච සියලුම data ලබා ගත්තා. සාමාන්‍යයෙන් WhatsApp account එකක් hack කරනවා නම් අනිවාර්යෙන් hacking ගැන හොඳ knowledge එකක් තිබිය යුතුයි. ඒ වගේම තමයි knowledge එකක් තිබ්බට මදි හොඳ system එකකුත් තියෙන්න ඕන. ඉතින් ශ්‍රී ලංකාවේ වගේ රටක පුද්ගලයෙක්ට නම් ඒ වගේ system එකක් ලබා ගන්න ටිකක් අමාරුයි. මොකද ඒ වගේ system එකක් ලබා ගන්නවා නම් ආසන්න වශයෙන්ම මිලියනයකට අධික මුදලක් වැය කිරීමට අවශ්‍ය වෙනවා ඒ වගේ සිස්ටම් එකක් මිලදී ගන්න. ඉතින් මම ඔන්න ඔය කිව්ව විදිහට තමයි සාමාන්‍යයෙන් පුද්ගලයෙක්ගේ ෆෝන් නම්බර් එකක් විතරක් අපි ළඟ තිබ්බොත් WhatsApp account එකක් hack කරන්න හෝ track කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා බලන්න ඇති එතකොට මේ YouTube එකේ තියෙන ගොඩක් අය මේ WhatsApp hacking ගැන දාලා තියෙන වීඩියෝස් බොරුද කියලා. ඉතින් මම ඔයාට කියලා දෙන්නම් මේ WhatsApp account එක hack කරන්න පුළුවන් ක්‍රම තුනක් ගැන. ඉතින් පළවෙනි ක්‍රමය තමයි MAC address spoofing කියන්නේ. ඉතින් ඔයා දන්නවා ඇති සාමාන්‍යයෙන් ඕනෑම device එකක තියෙනවා about වල MAC address spoofing කියලා. ඉතින් ඔයාට පුළුවන් hack කරන්න අවශ්‍ය පුද්ගලයාගේ device එක අතට අරගෙන ඒ පුද්ගලයාගේ device එක root කරන්න. root කරලා මේ MAC address කියන address එක වෙනස් කරන්න පුළුවන්. address එක වෙනස් කරලා ඔයාට පුළුවන් එම පුද්ගලයාගේ WhatsApp account එකේ තියෙන සියලුම details ඔයාගේ device එකට ගෙන්වා ගන්න. ඉතින් මේ වගේ ෆෝන් එකක් root කරලා මේ වගේ account එකක් hack කරනවා නම් සාමාන්‍ය පුද්ගලයෙක්ට ටිකක් අමාරුයි. ඉතින් මේ වගේ දෙයක් කරනවා නම් එම පුද්ගලයාට hacking ගැන යම් කිසි අවබෝධයක් තිබීමට අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඉතින් දෙවැනි පියවර විදියට මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගොඩක් දෙනෙක් භාවිතා කරන මේ spy installing app ගැන. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ ක්‍රමෙන් hack කරන්න අවශ්‍ය පුද්ගලයාගේ ෆෝන් එක අතට අරගෙන Play Store එකෙන් හෝ Google එක මගින් එම device එකට යම්කිසි spy app එකක් download කරලා ගේ ෆෝන් එකට එම පුද්ගලයාගේ WhatsApp account එකට එදිනෙදා එන messages සහ incoming calls මේ වගේ දේවල් screen recording හරහා හෝ screen shot හරහා ඔයාගේ device එකට ගෙන්වා ගන්න. ඉතින් මේ ක්‍රමය නම් මට recommend කරන්න බෑ. මොකද මම එහෙම කියන්නේ ඉතින් මේ වන විට spy app ක්‍රමය හරහා තවත් පුද්ගලයන්ගේ WhatsApp account වලට එන messages වගේ දේවල් තමන්ගේ ෆෝන් එකට ගෙන්වා ගන්නවත් ඇති. හැබැයි මම recommend කරන්න බෑ කියන හේතුව තමයි ඔයා සාමාන්‍යයෙන් මේ app එක දානවා ඇත්තේ ඔයා අඳුරන පුද්ගලයෙක්ගේ ෆෝන් එකට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පෙම්වතා හෝ පෙම්වතියගේ ෆෝන් එකට වෙන්න පුළුවන් මේ app එක ඔයා install කරන්න. ඉතින් මෙමගින් ඔයාගේ හෝ එම පුද්ගලයාගේ ෆෝන් එකේ තියෙන personal data අර app develop කරපු අයටත් ලබා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් එම
ඇප් එක එම ෆෝන් එකට දැම්මම ඔයා හිතන්න ඒ ඇප් එක ඒ ෆෝන් එකේ රන් වෙද්දී ඒ ඇප් එක ඩිවලොප් කරපු පුද්ගලයාට පුළුවන් ඕනම වෙලාවක ඒ ඩිවයිස් එක ඇක්සස් කරන්න. ඉතින් ඇක්සස් කරනවා කියන්නේ ඒ පුද්ගලයන්ට පුළුවන් ඕනෑම වෙලාවක ඒ ඩිවයිස් එකේ කැමරා එක ඔන් කරන්න, එහෙමත් නැත්නම් ඒ ෆෝන් එකේ තියෙන ෆයිල්ස් මැනේජර් චෙක් කරන්න. ඉතින් මේ වගේ ගොඩක් දේවල් මේ ඇප් එක ඩිවලොප් කරන පුද්ගලයන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමයි මම ඒ විදිය රෙකමන්ඩ් කරන්න බෑ කියන්නේ. තුන්වෙනි ක්‍රමය තමයි QR code scanning කියන්නේ. ඉතින් මේ ක්‍රමය නම් හැකින් ක්‍රමයක් නෙවෙයි. හැබැයි ඕනෑම පුද්ගලයෙක්ට පුළුවන් මේ ක්‍රමය හරහා තවත් පුද්ගලයෙක්ගේ WhatsApp ගිණුමක තියෙන මැසේජස් සියල්ලම තමන්ගේ ෆෝන් එකට ගෙන්ව ගන්න. ඉතින් මේ ක්‍රමය ඔයා දැනටමත් දන්නේ නැත්නම් ඔයාට පුළුවන් මේ උඩ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා එම වීඩියෝ එක නරඹන්න. ඉතින් ඒ වීඩියෝ එක නරඹලා ඕනෑම පුද්ගලයෙක්ට පුළුවන් WhatsApp QR code scan ක්‍රමයෙන් තවත් පුද්ගලයෙක්ගේ WhatsApp ගිණුමක තියෙන මැසේජස් ඔයාගේ ෆෝන් එකට ලේසියෙන්ම ගෙන්ව ගන්න. ඉතින් මේ ක්‍රම තුනෙන් ඔයාට ලේසි වෙන්නේ මම හිතන විදිහට මම මේ අවසානයේ කියපු ක්‍රමය. ඒ තමයි QR code scan කියන ක්‍රමය. ඉතින් ඔයා මේ වීඩියෝ එක සම්පූර්ණ නැරඹුවා නම් මම හිතනවා WhatsApp hacking ගැන ඔයාට යම්කිසි අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. මේ WhatsApp hacking ගැන තවත් මොන හරි ක්‍රම දන්නවනම් අනිවාර්යෙන් comment section එකේ comment කරන්න අමතක කරන්නත් එපා. ඔයාට යම්කිසි ගැටලුවක් තියෙනවා නම් මේ වීඩියෝ එකට යටින් comment කරන්න. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් මගේ description එකේ තියෙනවා Facebook page link එක. ඉතින් ඔයාට පුළුවන් ඒ link එක හරහා ගිහිල්ලා මගේ page එකට message එකක් දාන්න. ඉතින් මට පුළුවන් මේ message වලට ඔයාලට reply කරන්න. වීඩියෝ එක අවසන් වෙන්න කලින් ඔයාට කියන්න ඕන තවත් පුංචි දෙයක් තියෙනවා. නව තාක්ෂණයත් එක්ක අපිට hack කරන්න බැරි කියන කිසිම දෙයක් නැහැ. 100%ක්ම අපිට ඕනෑම දෙයක් hack කරන්න හෝ track කරන්න පුළුවන්. හැබැයි ඒ සඳහා අපිට අවශ්‍ය වෙන්නේ හොඳ knowledge එකක් සහ hack කරන්න හොඳ සිස්ටම් එකක්. ඒ වගේම තමයි යම්කිසි third party app ඔයාගේ ෆෝන් එකට නොදන්න app download කරලා අමාරු වැටෙන්න එපා. මොකද ගොඩක් දෙනෙක් මේ වන විට බැංකු ගිණුම් මේ වගේ තමන්ගේ ගොඩක් personal දේවල් තමන්ගේ ෆෝන් එකෙන් තමයි තමන් කරන්නේ. ඒක නිසා නොදන්න app දාලා තවත් පුද්ගලයන්ට ඔයාගේ personal data යවන්නේ නැතිව තමන් දන්න දේ විතරක් පුළුවන් දේ තමන් කරලා ඒ දේ සාර්ථක කරගන්න කියලා මම ඔයාගෙන් ඉල්ලා සිටිනවා. ඉතින් මේ වීඩියෝ ගැන ඔයාගේ අදහස මොකක්ද කියලා අනිවාර්යෙන් comment section එකේ comment කරන්න අමතක කරන්නත් එපා. ඉදිරියට ඔයාට මොන වගේ වීඩියෝද ගේන්න ඕනේ කියලා අනිවාර්යෙන් මේ comment section එකේ comment කරන්න අමතක කරන්නත් එපා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ like කරන්න, comment කරන්න, තවත් කෙනෙක්ට මේ වීඩියෝ වටී තුනක් වටලා මේ වීඩියෝ share කරන්න. ඔතමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක එකපාරක් click කරලා අපේ channel එකට එකතු වෙන්න. එතනම තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මම දාන අලුත්ම වීඩියෝ notification එකක් මාර්ගයෙන් ගෙනව ගන්න. ඉතින් යාළුවනේ මේ වගේම වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම ඔබ හමුවට එන්න ඔබට සුබ දවසක්.